මම හැම වෙලාවෙම කියන්නේ බෝල් ෆිල්ම් යූස් කරන්න. එතකොට කිසි ගැටලුවක් නැහැ. මොන රෙද්ද මාරු වුණාට අවුලක් වෙන්නේ නැහැ. මොකද අපි ඇදෙන රෙද්දක් පාවිච්චි කරොත් එහෙම එතකොට මහනවා නම් එතකොට ඉන්දිකටුව සැරින් සැරේ මාරු කරන්න ඕනේ නැහැ. බෝල් පොයින්ට් එකම මහුවාම ඕන රෙද්දක් මැහෙනවා. DB පාවිච්චි කරන්න ඕනේ. එතකොට දැන් මේ බෝල් පොයින්ට් එකක් ඝනකම දේවල් මහනවා අපිට 16 හරි 18 හරි දාන්න පුළුවන්. ඒ අදාළ මැෂින් එකේ නීඩල් බාර් එකේ ඉදිකටුව හයි කරන බාර් එක මාරු කරලා නැත්තම් අපිට දාන්න පුළුවන් DB 18 සයිස් එක වෙනකන් විතරයි. ඒ කියන්නේ අපි හිතමු අපි ලොකු ඝනකම එකක් මහන්න ඕනේ කියලා. එතකොට අපිට ඒකට 21 ඉදිකටුවක් දාන්න ඕනේ. සයිස් 21 ඉදිකටුවක් දාන්න ඕනේ. සයිස් එක 21 ඉදිකටුවක් දාන්න බෑ හේතුව අපේ මැෂින් එකේ තියෙන නීඩල් බාර් එකට 18ට වඩා මහත ඉදිකටුවක් දාන්න බෑ. ඒක වෙන්නේ මේ DB කියන මාදිලියේ හීනි. එතකොට මේ DB කියන මාදිලියේ තියෙනවා උඩ කොටස මහතට හදපෙක්. එතකොට එතනදි කිසි ගැටලුවක් නැහැ. මේක පටලවා ගන්න එපා. DP බාර් එකක් නා. ඒ කියන්නේ සිදුර ලොකු එකක් නා DP 18න් උඩට තියෙන ඉන්දිකටු සයිස් වල මේ උඩ කොටස මහතයි. එතකොට DP දාන්නත් පුළුවන්. ඊට DB දාන්නත් පුළුවන්. නීඩල් කර්ව් එක සහ නීඩල් I එක තියෙන තැන සමානයි. ඉන්දිකටුවේ තියෙන අනිත් දේවල් වෙනස් වුණාට පොඩි පොඩි සුළු වෙනස්කම් තියෙන්නේ. ඒක නිසා කිසිම ගැටලුවකට මහන්න පුළුවන්. ඔබේ මැෂින් එක DP නීඩල් බාර් එකක් එක ෆැක්ටරි එකකින්ම හයි කරලා ආව මැෂින් එකක් නම් පස්සේ DP නීඩල් බාර් එක හයි කරා නම් එතකොට මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ DP ඉදිකටුත් දාන්න පුළුවන් 18ට වඩා ලොකු ඉදිකටු දාන්නත් පුළුවන්. නමුත් ගොඩාක් වෙලාවට එන මැෂින් වල ඉන්නේ DB. එතකොට අපිට ගැටලුවක් එනවා. ඝනකම දේවල් මහන්න ගියාම ලොකු දේවල් දාන්න ඕනේ. එතකොට අපි මොකද කරන්නේ කියලා. හරි. ඕක සංකීර්ණ කරගන්න එපා. හැම වෙලෙම ගිහිල්ලා ඉදිකටු ගන්නකොට try කරන්න හැම වෙලෙම අපි සාමාන්‍යයෙන් මහන හැම දෙයකම 16 හෝ 14 සයිස් එක හරි බෝල් පොයින්ට්ද කියලා Bද කියලා බලන්න ඒක ගන්න. ඊට පස්සේ ඝනකම දේවල් මහන්න ගියාම 18 නෙමෙයි අපිට දාන්න ඕනේ 21. එතකොට දාන්න බෑ 21 ඉදිකටු DB 21 කියලා ගහලා තියෙන ඉදිකටු. DB ඉදිකටු වලම තියෙනවා මේ උඩ කඳ මහත නැති හීනියව. ඒක හොයාගන්න පුළුවන් වුණොත් කිසිම ගැටලුවක් නැහැ. 21 වුණත් දාන්න පුළුවන් උඩ කඳ හීනි නිසා. නමුත් ගොඩක් වෙලාවට ඒක නෑ මාකට් එකේ. ඉල්ලුම අඩු හින්දා කවුරුත් ගෙන්නන්නේ නැහැ. ඉල්ලුම අඩු වෙලා තියෙන කවුරුත් දන්නේ නැති නිසා කවුරුත් කියන්නේ නැහැ නේ. ඒකත් තේරුම් කරලා දෙන්නෙත් නැහැ කියන්නෙත් නැහැ. උමනාව ඇත්ත තමන්ට පර්සනල් යූස් කරන්න ගෙන්න ගන්නවා. ෆැක්ටරි වලට එහෙම එක කරනවා. නමුත් මාකට් එකේ ගන්න නැහැ. එතකොට නීඩල් බාර් මාරු කරලා නැත්නම් මැෂින් එක ආවේ DP බාර් එකක් නෙමෙයි නම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ DB බෝල් පොයින්ට් ඉදිකටු ගන්න සයිස් 18න් එහාට පාවිච්චි කරන්න බෑ. ඔබට බැරි වෙලා හරි වෙලද පොලේ තිබිලා DB උඩ කඳ හීනි දිකටක් හම්බුනොත් යූස් කරන්න පුළුවන්.